අදත් ඔයාලා එකතු වෙනවා Mr. Car YouTube channel එකෙන්. මගේ Mr. Moo කියලා YouTube channel එකක් තිබ්බා. ඒක මං අයින් කරලා දැම්මා Mr. Car කියලා. හරි, අපි යන් දැන් වැඩි වෙතක් කතා නැතුව වැඩේට. අද ගේම් එක තමයි ඒක කියන්න තේරෙන්නේ නෑ මට. හරි, මෙන්න මේ ඔයාලට ඕන තරම් ගේම් ගහන්න පුළුවන්. හැබැයි ඔය සමහර මං ඉස්සරහට කියන්නම් කතාව. ඔතන තියෙනවා play games කියලා. මේ ඔතන හතරවෙනියට තියෙන්නේ play games කියලා. අන්න එතන මං පෙන්නන්නම් ඔයාට. හරිද? මෙන්න මෙතන play games කියලා තියෙනවනේ. අන්න ඔතන ඔය තියෙන්නේ. මෙන්න මේ බටන් එක ක්ලික් කරන්න ඕනේ. හරිද? මෙතන ක්ලික් කරන්න ඕනේ ඒවා. Play games කියන එක ක්ලික් කරලා ඔයාලට මෙතනින් ගේම් එකක් එනවා. මෙන්න මෙතන පොකී කියලා තියෙනවා. පොකී කියලා කපන්න. දැන් ලෝඩ් වෙනකන් ඉන්න ඕනේ. ලෝඩ් වෙන හිඩ එන පට්ට වෙලාවක් යනවා මේක. එච්චර වෙලා ගියේ නෑ මගේ එකේ. ඔන්න ඔතන ගේම්ස් වගයක් තියෙනවා. මෙන්න මෙතන මේ මම ඔයාලට පෙන්නන්නම්. ඔයාලට පේනවද මෙන්න මෙතන මෙන්න මෙහෙම ලියලා තියෙනවා. අන්න එය ගින්දර වගේ ගහලා තියෙන ගේම්ස් අපිට ගහන්න අමාරුයි. එයා ගහන්න ඩවුන්ලෝඩ් කරන්න ඕනේ. හරිද? ඔන්න ඔච්චර මට තව තියෙන්නේ කියන්න. මේකේ අනිත් ගේම්ස් ඔක්කොම ෆ්‍රී ගහන්න පුළුවන්. මේක මයින්ක්‍රාෆ්ට් තියෙනවා වික්ටෝරියා කියලා එකක්. පෙන්නන්නම් මං. එය පළවෙනිටම තියෙන්නේ. පළවෙනි ලොකු පින්තූරෙට වම් අත පැත්තෙන්. හරි. අපි වැඩි කතා නැතුව මෙන්න මේකට යන්. මෙන්න මේක. ඔන්න මේකට ගිහිල්ලා අපි ගහලා බලමු. මොකද කියන්නේ ගහමු නේද? ගහමු. කපුචිනෝ අසසිනෝ කියලා අපි යන්. Full screen back blah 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 වැඩක් නෑ ඌ. හරි අපි යන්. ඔව් ලෝඩින් නිකන් ඉන්න ඕනේ. එන වෙලාවක් අපි යමු. හරි එන වෙලාවක් ගියේ නෑ. යයි හුරේ මරු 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 කිරි මරු කිරි එල කිරි එල කිරි සුපිරි. Tap press to play. යන්. අම්මේ what happened? නෝ තමයි ගේම් එක ගහන්න තියෙන්නේ. ඉතින් මේවා ගන්න ඕනි. ඇයි මං ඒක ගත්තේ නැත්තේ? අයියෝ මගේ කී ටික නැති කරගන්න හොඳ නෑ. මං දෙයක් වෙච්චාව කියලා යනවා. ඊට පස්සේ දැන් මම මේවා කලින් ගහලා තිනවා. Tap to continue කියලා. බලන්න. Play කියලා බලලා ආය. හයිස් රෙකෝඩ් තියන්න තමයි මං ආසම. මේ දුවන ගේම් වල. ඔය තඩින් ඉවරයි. හරි ඔය අකුරු තියෙනවනේ ඒ අකුරු අනිවාර්යෙන් ගන්න ඕනේ උඩ වැටෙන මේකක්. ඒ කියන්නේ අනිවාර්යෙන් ගන්න කියලා. ඒ ඕනි වෙනවා ඉස්සරහට. ඌ අර කෙන අවසලාවක් දන්නේ නෑ. අර උඩට යන්න එහෙම පාරක් තියෙනවා නේද ගන්න. ඌ අම්මේ ඒක නම් බේරුනේ යාන්තමේ. අයියෝ අනේ දෙයියනේ. ඇයි මම මේක ගත්තේ නැත්තේ? දැන් නම් මට කීයක් ගන්න දෙනවා ඒත් ඕනේ නෑ. New high race score. Let's go play. මට වැඩක් නෑ ඔය. අයියෝ ඒ පාර තව එකක් තියෙනවා. මේක අරකට වඩා මේක එන්න එන්න වෙනස් වෙනවා. යේයි.. උප්සි ගුප්සි මට එපා. මං කී ගන්නෑ අවශ්‍යම ලොකු වෙලා තිබ්බොත් කී ගන්න ඕන වෙනවට. දැක්කා? එතකොට ඒක ආතල් මං නම් ආස ඒකට. මං ගන්නෑ. ඔක් ගත්තොත් ලොකු විනාශයක්. අපි යන්. මං මේක විතරයි ගහන්නේ. එතනින් මං ඉවර කරනවා. බලමු ඉස්සරහට. සමා වෙන්න ඒ සද්දෙට. පොඩ්ඩක් අපේ අප්පච්චි ගණන් ගන්න එපා. කපුචිනෝ අසසිනෝ දැක්කම ගැන දන්නේ නෑ මේ මිස්ටර් කාර්ගේ හැටි. කවුරු? දිගට ගහන්න. මට කාන්දමක් තිබ්බද අප්පා? මට මතක නෑ. කාන්දමක් ගත්තද? දැන් නැග්ගනම් කරගෙන යන්න වෙනවා. හරි. මම මෙතන මගේ මේක ඉවර කරනවා රෙකෝඩ් එක. ඔව් පොඩ්ඩක් ඉන්න. Press the open. කමක් නෑ. කොයින්ස් 800ක්. එහෙනම් කොල්ල දුවන ගමන්ම මෙතනින් අවසන් කරනවා..